ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද මෙන්න මේ සෝෂල් මීඩියා පෝස්ට් එක මම ෆොටෝෂොප් භාවිතා කරලා හැදුවේ කොහොමද කියන එක. හරිද? ඉතින් ඉස්සෙල්ලාම ආඩ බලා ගන්න පුළුවන් මම මේ ලේයර්ස් ටික මෙතන තියෙන මම ඒවා ටික ඉස්සෙල්ලා හයිඩ් කරලා ඉන්න. හරි. ඉතින් ඉස්සෙල්ලාම මම සෝෂල් මීඩියා පෝස්ට් එක මට ඕන එකක් ආපේවා මේක. ඉස්සෙල්ලාම මම කරන්නේ ෆයිල් ගිහිල්ලා ෆොටෝෂොප් ඔන් කරාට පස්සේ ෆයිල් ගිහලා නිව් යන්න. නිව් ගිහිල්ලා ඔයා ඩොකියුමන්ට් එක හදා ගන්න ඕනේ. දැන් සෝෂල් මීඩියා පෝස්ට් එකක් හදන්න. එතකොට කිලින්ම 1080p තමයි recommended size එක. pixels. හරිද? resolution එක 300, color mode එක RGB. resolution එක 72 දැම්මා තවුලක් නැහැ. හරිද? pixels per inch. ඊට පස්සේ create දෙන්න තියෙනවා. එතකොට ඔයාලට මේ වගේ new document එකක් create වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන rectangle tool එක අරගෙන guides හදා ගන්න එක. මම මෙතන rectangle tool එක අරගෙන මේ විදිහට click කරනවා. ඊට පස්සේ 50 pixels වගේ width එකයි height එකයි දීලා මම මේක okay දෙනවා. fill එක පාඩ මෙතන මේ white background එකනේ තියෙන්නේ. black color එකක් වගේ එකක් දුන්නොත් හොඳයි. ඒතකොට පේනවනේ ෆොටෝ. ඊට පස්සේ මේක select කරලා ඉරලා align to canvas දෙන්න. ඊට පස්සේ මේක align කරනවා left edge වලට. ඊට පස්සේ align to මේ left top එකට align කරනවා. හරිද? ඊට පස්සේ මේක මෙහෙම alt ඔබලා duplicate එකක් ගන්නවා. ඊට පස්සේ ඒ කොටුව මේ දෙට align to right කරලා align to bottom දෙන්න. ඊට පස්සේ මෙන්න මේ rectangle එක select කරලා ඔයාගේ මෙන්න මේ rule එක නැත්තම් control R ඔබන්න. control R ඔබලා මේ විදිහට මෙතනින් තියාගන්න. ඉතින් මේකත් මෙතනින් මොහොම තියාගන්න. මෙතනින් මේක select කරලා මේකත් මෙතනින් මොහොම තියාගන්න. මේකත් මෙතනින් තියාගන්න. හරි. ඊට පස්සේ මේ rectangles අපිට ඔන්න delete කරන්න පුළුවන්. හරි. දැන් ඔයා guides මේ විදිහට හදාගෙන ඉවරයි. දැන් මට ආපු order එකේ තිබ්බේ මෙන්න මේ විස්තර ටික දාන්න කියලා මම ඔයාලට පෙන්නන්න. මෙන්න මේ කොළඹ 80වත් වෙන විරාමයකට එන්න අපි තරු ගනිමු කියන ටෙක්ස්ට් එක එන්න ඕනේ කිව්වා. ඊට පස්සේ මෙතන දිනේ 2024 පෙබරවාරි 3 වෙනිදා හවස 6:30ට BMSCH කියන ටෙක්ස්ට් එක එන්න ඕනේ කිව්වා. ඒ කියන්නේ දිනේ වෙලාව ඒ ටික. ඊට පස්සේ යාලගේ ඉවෙන්ට් මැනේජ්මන්ට් සාදාම්බල ඉදිරිපත් කිරීමක් කියන එකත් එන්න ඕනේ කිව්වා. ඊපස්සේ මෙන්න මෙතන නිදාසේ ගන්න කියන ටෙක්ස්ට් එකත් පෝස්ට් එකේ ඉන්ක්ලූඩ් වෙන්න ඕනේ කිව්වා. ඊට පස්සේ මේකත් ඉන්ක්ලූඩ් වෙන්න ඕනේ කිව්වා මේ ටෙක්ස්ට් එකත්. මේ ටෙක්ස්ට් එක තමයි ඉන්ක්ලූඩ් වෙන්න ඕනේ පෝස්ට් එකේ. ඊට පස්සේ මට කැමති විදිහට මේක ඩිසයින් කරලා දෙන්න තමයි තිබ්බේ. මේක ටිකක් මියුසික් පැත්තට යන හින්දා මම කරේ wallpaper එකක් ගත්තා. AI wallpaper එකක් මේක. මම ගත්තේ මොකෙන්ද දන්නවද? මම ගත්තේ මේ wallpaper එක freepik website එකේ. මම ගෙවුවා මෙතන ඔයාලට ගිහින් ගන්න පුළුවන්. දැන් මේක music related social media එකක් හින්දා මම music කියලා මෙතනින් ගහලා මෙතනින් මේ asset වලින් තෝරවුවා AI images කියන එක. හරි. ඊට පස්සේ මේක search කරනවා. හරි. ඊට පස්සේ දැන් music වලට අදාළ AI වලින් generate කරපු අදාළ මේ ඒවයින wallpapers මේ කියන්නේ photos එනවා. ඔයාලට මේ download කරගන්න පුළුවන්. මම මෙතනින් clip එකක් download කරගත්තේ. මට මතක නැහැ කොයි හරියද ඒක clip එක කියන එක. එහෙනම් මම දැන් කොහමද මේක download කරගත්තනේ. ඒක මම මෙතනින් දාලා පෙන්නන්නම්. file ගිහලා place embedded කරලා
මේ විදිහටම ප්ලේස් කරගත්තා. ඊට පස්සේ මම මේක ටිකක් මේ විදිහට ලොක් කරගත්තා. හරි. දැන් මේකේ මේ ඉමේජ් එකේ මේ උඩ කොටසයි යට කොටසයි ටිකක් මදි. ඒකින්ද මම කරේ මේක මට ස්ට්‍රෙච් කරන්නත් බෑ. එතකොට දැන් control T ඔබල ඕන මට මේක ස්ට්‍රෙච් කරලා මේවා කරන්න පුළුවන්. එතකොට ටිකක් අර ෆොටෝ එක නිකන් අවුල් වගේ. ඒකින්ද මම කරේ මේක ඉස්සෙල්ලාම රාස්ටරයිස් කරගත්තා. ෆොටෝ එක රාස්ටරයිස් වෙලා දීලා ඊට පස්සේ කරන්න මෙන්න මේ තියෙන රෙක්ටැන්ගල් මාකර් ටූල් එක. ඒක අරගෙන මේ විදියට ඒ කියන්නේ පිරෙන්න ඕන තැන් ෆොටෝ එකේ පිරලා නැති පිරෙන්න ඕන තැන් මේ විදියට සිලෙක්ට් කරගන්නවා. දැන් මෙතන සිලෙක්ට් කරගන්න ඕනේ. එතකොට add to selection දෙන්න පුළුවන්. එහෙම නැත්නම් shift එක වගාගෙන මේ විදියට තව selection එකක් දාගන්න පුළුවන්. දැන් මේ දෙක තමයි පිරෙන්න ඕනේ මේ ෆොටෝ එකේ. මේකට කියන්නේ content aware fill කියලා. edit ගිහින් එතන content aware fill කියන එකට යන්න. ඊට පස්සේ මේ දෙපැත්ත පිරෙන්න ඕනේ ෆොටෝ එකේ මොන දේවල් භාවිතා කරලාද කියන එකත් ඔයා කරන්න ඕනේ. දැන් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් කොළ පාට වෙලා තියෙනවා මුළු ෆොටෝ එකම මේ හරියම. ගිටාර් එකේ කැලි වලින් මේ පැත්ත පිරෙනවට වැඩක් නැහැ. මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කැලි වලින් තමයි මේ දෙපැත්ත පිරෙන්න ඕනේ. ඒකන මම මේ විදිහට මෙන්න මේ මයිනස් එක දාලා මේ විදිහට මේ ගිටාර් එකෙන් මේකට මේ දෙපැත්ත පිරෙන්න කැලි ගන්න එපා කියලා අයින් කරගන්න. මේකට අපිට සයිස් එක ඔයාගේ කීබෝඩ් එකේ left bracket key එකෙන් මේ විදිහට පොඩි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඒක ඕකේ දෙන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක content aware fill එකෙන් fill වෙලා තියෙන්නේ. ටිකක් හොඳයි. අපිට ඔන්න මේක තව ටිකක් ස්කේල් කරගන්න පුළුවන්. control T ඔබන්. ඉතින් මේ වටේ ටික නම් අවුල්. ඒ ටික දැන් මම විනියර් ඉෆෙක්ට් එකක් දෙනවනේ මේ ෆොටෝ එකට. එතකොට ඒ ටික අවුල් ඒ අවුල් ටික නැති වෙලා යනවා. ඉතින් දැන් මම කරන්නේ මේ ලේයර්ස් දෙක control E ඔබලා එක image එකක් බවට පත් කරගන්න. ඊට පස්සේ යනවා control T ගිහලා ටිකක් scale කරගන්නවා. හරි. ඊට පස්සේ filter යනවා. camera raw filter යනවා. ඊට පස්සේ මෙතනින් විනියර් ඉෆෙක්ට් එකෙන් මම මේ විදිහට ටිකක් මේ විදිහට පොඩි විනියර් ඉෆෙක්ට් එකක් දෙනවා. චුටි ග්‍රේන් එකක් දෙනවා. ඊට පස්සේ මේක බේසික් වල කොන්ට්‍රාස්ට් එක ටිකක් වැඩි කරගන්නවා. හරි. ඕකේ දැන්. හරි. ඊට පස්සේ මම මෙතනින් මේ හරියෙන් අවුලක් ගන්නවා. මේ දෙපැත්ත චූටි අවුලක් තියෙනවා. ඒකෙන් දැන් අවුල මැකෙනවා. මෙතනින් මම දැන් ටෙක්ස්ට් එකක් දානවා. එතකොට මෙතන මේ කළු පාට මේ නිකන් කළු පාටින් පොඩි ස්මෝක් එකක් වගේ එකක් දෙනවා. එතකොට මේ චූටි දෙකක් නැති වෙලා යනවා. චූටි. හරිද? ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ පෝස්ට් එකේ මෙන්න මේක. චන්ද්‍ර පහන් ආලෝකයේ මුදුස්වරෙන් නිදහසේ මාසයෙන් නිදහසේ විඳින්න කියන එක උඩින්ම එන්න හදලා තියෙන්නේ මම. ඉතින් දැන් මෙතන මම ටෙක්ස්ට් එක අදාගත්ත විදිය ආඩ පුළුවන් ඔයාලට වෙබ්සයිට් එක පාවිච්චි කරන්න යුනිකෝඩ් එකක් ගහද්දී සිංහල යුනිකෝඩ් කියන වෙබ්සයිට් එකට මම ගිහිල්ලා මෙතන මේ ටෙක්ස්ට් එක යුනිකෝඩ් ඉංග්‍රීසි වලින් එහා පැත්තෙන් ගහනවා. දැන් මෙතනින් අපි හිතමුකෝ දැන් බල්ලා කියලා ඉංග්‍රීසි වලින් මේ පැත්තේ ගහුවොත් මේ පැත්තේ යුනිකෝඩ් එක එනවා සිංහල. එතනින් ඔයාලට ෆොන්ට් ෆැමිලි එක උනත් තෝරා ගන්න පුළුවන්. දැන් FM ග්‍රැමර් වල බල්ලා කියලා ගහපුවාම ටයිප් වෙන්න ඕනේ විදිය යුනිකෝඩ් එක මෙතන එනවා. ඒක අපිට කරන්න දෙන්න control C බල කොපි කරගෙන FM ග්‍රැමර් ෆොන්ට් එක වගේ මේකේ තියෙනවා නම්
මේ ඒක තෝරලා මේ විදිහට මේ ටෙක්ස්ට් එක ගහලා දැන් අර ගහපු එක පේස්ට් කරගන්න තියෙනවා මෙතන. ඒකට බලන්න පුළුවන් මේ බලන කියන එක නඩවද. ඉතින් එහෙම තමයි මම කරන්නේ මේ ගොඩක් සිංහල ටයිප් කරගන්නේ. මට කීබෝඩ් එකෙන් ටයිප් කරගන්න බෑ. ඒ හින්දා මම අර යුනිකෝඩ් සිංග්ලිෂ් වලින් ඉස්සලා ගහලා ඒක යුනිකෝඩ් එක අරගෙන ඒක මේකේ පේස්ට් කරනවා. ඒක තමයි කරන්නේ. හරි. දැන් ඔයාලට මෙතන මේ ටෙක්ස්ට් එක මම ගහපු විදිය කියලා දෙන්නම්. මම මේකට යුනිකෝ මේ භාවිතා කරපු ෆොන්ට් ෆැමිලි එක තමයි ෆෝරු මලිත් කියන ෆොන්ට් ෆැමිලි එක. ෆෝරු ගැමුණු එකේ මේ යුනිකෝඩුත් මේකට හරියනවා. ෆෝරු ෆැමිලි එකේ වම් ඒකෙන් ඊට පස්සේ ෆෝරු මලිත් එකේ මම දුන්නේ 12 එකේ. ඊට පස්සේ මම ඒකට පොඩි කලර් ඕවර් එකක් දුන්නා. මේ කලර් ඕවර් එක ඇවිල්ලා මෙන්න මේකේ මේ ලයිට් ටික වගේ මේ වැටලා තියෙන ඉමේජ් එකෙත් අන්න ඒකෙන් එක කලර් එකක් පික් කරගෙන තමයි කලර් ඕවර් එකට දුන්නේ. ඒක මම පික් කරගන්න විදිහත් ඔයාලට කියලා දෙන්න. මේ විදිහට කලර් ඕවර් එක මම ගන්නම්කෝ. දැන් කලර් ඕවර් එකක් දීලා මෙතන ගිහිල්ලා මෙන්න මේ තොර මේ කලර් පික් එක එනවා. කලර් පික් එකේ මේ විදිහට කලර් එක තෝරගන්න තියෙන අවශ්‍ය කලර්. හරි. ඊට ඒක ඕකේ නේ. ඊට ඩ්‍රොප් ෂැඩෝ එකක් දුන්නා පොඩි. බ්ලැක් එකේ. හරි. ඊට පස්සේ ඒ විදිහට තමයි මම මේ උඩ ටෙක්ස්ට් එක ගහගත්තා. ඒක මම මෙතනින් තියාගන්න. හරි. ඊට පස්සේ දැන් මෙතන මේ කොළඹ කියන ටෙක්ස්ට් එක. ඒක ගැහුවේ කොහොමද? මම මෙතනදී යොදාගත්තේ මම ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් නිර්මාණය කරලා මෙතන හදුවේ නෑ. මම තවත් කෙනෙක් ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් හදපු කෙනෙක්ද ඒක එඩිට් මේ ටෙම්ප්ලේට් එකක් විදිහට නෙමෙයි ඒක එඩිට් කරලා මෙතන කොළඹ කියන එක ඒකට ගහලා මේක මේවා කරගත්ත එක තමයි කරේ. මම අලුතෙන් ආයේ කොළඹ කියලා ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් මේකේ වෙන ගේමක් දීලා හදුවේ නෑ. හරිද? ඒකට මම කරේ ෆ්‍රී පික් වෙබ්සයිට් එකට ගිහින් ආඩ පුළුවන් මෙතන ගහන්න PSD එක දවාට දැන් ටෙක්ස්ට් ඉෆෙක්ට් එක ඕනේ AI මේ adobe illustrator වලින් එඩිට් කරගන්න ඕන නම් වෙක්ටර් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් Photoshop වලින් ආ ටෙක්ස්ට් ඉෆෙක්ට් එක ඕන නම් PSD කියන එක තෝරලා මෙතන ටෙක්ස්ට් ඉෆෙක්ට් කියලා ගහන්න. මම ගැහුවේ golden text effect කියලා. එතකොට golden text effect වලින් creators හදලා තියෙන text effect වලට බලා ගන්න පුළුවන්. PSD එකක් විදියට තියෙනවා. මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් වලට එඩිට් කරගන්න පුළුවන් ඊට පස්සේ. දැන් මම ගත් එක මෙතන තියෙනවාද කියන මට අමතකයි. මේක මෙන්න මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් එක තමයි මම ගත්තේ. පොක කරේ ෆයිල් ගිහලා මේක හදන්න හැටි පෙන්නන්නම්. ටෙක්ස්ට් ඉෆෙක්ට් එක මෙන්න මේ illustrator golden කියන ටෙක්ස්ට් ඉෆෙක්ට් එක මෙයාගේ එකක් තමයි ඕපන් වෙන්නේ PSD එක. ඔයාලට මෙතන බලන්න your text here කියලා ඩබල් ක්ලික් කරගන්න දෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට දැන් සිංහලෙන් ඉංග්‍රීසි වලින් තියෙන මේක මේ control label delete කරලා ඔයාලට සිංහලෙන් ගහ ගන්න ඕනේ විදිහට ගහ ගන්න දැන්. අපි ගහමු කොළඹ කියලා. කොළඹ හරි. ඊට පස්සේ මෙතනින් ෆොන්ට් එක යුනිකෝඩ් එක කොපි කරගත්තා. control C ඔබලා මෙතනින් ගහගත්තා. පස්සේ මෙතනින් ඔයාලට ෆොන්ට් එක තෝරා ගන්න ඕනේ. මම කොළඹ කියන එක ගැහුවේ ෆෝටෝ මලෙත් එකෙන්ද මම අමතක මොන ෆොන්ට් එකද යූස් කරන්නේ. මම මේක දෙනවා 8 අසර එන ෆොන්ට් එක. ඊට පස්සේ මෙන්න මේ ෂේප් එක ඕන මම ෂේප් එක මම ඩිලීට් කරනවා. හරි. ඊට පස්සේ ෆයිල් ගිහලා සේව් කරගන්න. මේක ටිකක් මම ටෙක්ස්ට් එක ටිකක් ලොක් කරනවා. හරි. දැන් ෆයිල් ගිහලා සේව් කරගන්න. මේ ටික කරනවා මේ ලැප් එකේ ස්පීඩ් මැදි. හරි. ඊට පස්සේ ආඩ බලාගන්න බලන්න මෙතන ගිහම මේ කොළඹ කියන එක වෙන්න රේල්. දැන් මට මේක මෙහෙම ගන්න බෑනේ. ඒකට මම කරන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරනවා.
ඊපස්සේ මෙතන මේ ලයිට් එකේ මේ හරිය වුණ වැඩක් නැහැ. ඒකට මම ඒවා සිලෙක්ට් කරලා ඒවා ඩිලීට් කරනවා වැඩිපුර තියෙන ඒවා. එනිම නැත්නම් ඒවා මූව් කරගන්න පුළුවන් කැමති තැන් වල මම වැඩි හින්දා ඩිලීට් කරගන්නවා. මේ ටික හොඳයි වගේ. ඊට පස්සේ මෙතන මේ ටිකත් අයින් කරලා මම control alt shift e ඔබනවා. එතකොට දැන් මේ control alt shift e ඔබද්දි මේ hide කරපු group එකකට ගිහින් එවුවට ඒක වෙන්නේ නැහැ. හරිද? මේ eyeball එක open වෙලා තියෙන එකට ගිහින් තමයි ඒක ඔබන්න ඕනේ. control alt shift e කියන්නේ. එතකොට වෙන්නේ ආඩ විසිබලි දැන් මේ පේන ඉමේජ් එක වෙනම ලේයර් එකක් බවට පත් වෙලා හැදිලා වෙනම එකක් විදිහට එන එක. හරිද? දැන් මේ ඇවිල්ලා තියෙන මේ ලේයර්ස් තුනෙන් හැදිලා තියෙන ඉමේජ් එක අපි මෙන්න මේ eyeball එකක් කරලා තියෙන ලේයර් එකක් ළඟට ගිහිල්ලා control alt shift e ඔප්පුවාම වෙනමම ලේයර් එකක් එනවා ඒ හැදිලා තියෙන ඉමේජ් එක. හරිද? ඊට පස්සේ මම කරන්නේ ඒක අරගෙන post එකට දාගන්නවා. as a control table as it there ඊට පස්සේ මේක මම blending mode එකේ screen දාගන්නවා. හරි. දැන් වලට තියෙන්නේ රසවත්වන විරාමයකට එන්න අපි තරු ගණන් තියෙනද. ඒකට මම නිකම්ම ටෙක්ස්ට් එක ගහලා දෙන්නේ. ෆොන්ට් එක ඔන්න මෙන්න මේ A10 යසරත් කියන ෆොන්ට් එක. ඊපස්සේ මෙතන 2024 කියන ටෙක්ස්ට් එක ගහලා දෙනවා. ඒකට මම කරේ 2024 කියන ටෙක්ස්ට් එක ගහලා මෙතනින් මෙන්න මේක මේ 24 කියන එක විතර කලර් එක වෙනස් කරා කහ පාටනේ. මෙතන පෙබරවාරි 3 එකක් තියෙනවා BMSH පරි වල ටෙක්ස්ට් නිකන් ගහලා දෙන්නේ මේ නිදාසේ කියවන්න. කත් නිකන් ටෙක්ස්ට් ගහලා මේකත් නිකන් ටෙක්ස්ට් එකක් ගහලා දෙන්න. මෙන්න මේ විදිහට මේ පොඩි ස්මෝක් එකක් වගේ එකක් හදාගත්තා. ඒකට ඕක කරන්නේ දැන් නිවුල එකක් ගහලා බ්‍රෂ් එක ගන්නවා. soft brush එකක් ගන්න. හරිද? hardness එක 0 0. ඊට පස්සේ black color එක දාගන්න foreground color එක. ඊට පස්සේ වෙන මේ විදිහට paint කරගන්න. edge එක හරි. ඒකල මේ හරියෙන් ඔයාලට අවශ්‍ය text එක තියාගන්න පුළුවන්. ඒක තමයි මේක කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ රසවත් වෙන විරාමයට එන්න අපි තරු ගන්න මේකට යටින් පොඩි නිකන් ටෙක්ස්ට් බොක්ස් එකක් වගේ එකක් ගහගත්තා. ඒක ගහගත්තා එහෙම. මේ විදිහට rounded rectangle එකක් ගත්තා. rectangle tool එක. මේ විදිහට all round rectangle එකක් හදාගත්තා. right. ඊට පස්සේ ඒක black color එකෙන් fill කරගත්තා. ඊට පස්සේ ඒක opacity එක ටිකක් මම අඩු කරගත්තා. ඉතින් එච්චරයි මේකට මම කරේ. මෙන්න මේ post එක හදන්න. ඉතින් මම හිතනවා අර දන්නේ නැද්ද තියෙනව නම් දැනගන්න. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම දන්න විදිහට කියලා දෙන්න. ඉතින් ඔයාලට ජය.